හයි වෙල්කම් අද ට්‍රවල් විත් නිරෝ YouTube චැනල එක යන්නේ කොළඹින් පිට තියෙන ලස්සන අතේ තියෙන මුදලට කෑම මිලදී ගන්න පුළුවන් රෙස්ටුරන්ට් එකකට. ඉතින් මගේ චැනල එක තාමත් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරලා ලයික් කරලා නැත්නම් ලයික් කරලා මාත් එක්ක ජොයින් වෙන්න. මේ රෙස්ටුරන්ට් එකට ඇතුළු වෙද්දිම තියෙනවා ලස්සනට ෆ්‍රේම් කරපු ටී ගැන තියෙන පික්චර්ස් වගේක්. ඇත්තටම මම මේක කොළඹින් පිට දැකපු වෙනස්ම කන්සෙප්ට් එකකට තියෙන රෙස්ටුරන්ට් එකක්. හරියට බර්ඩ් පාක් එකක් වගේ. ඔයාලට පේනවා ඇති හැමතැනම ලස්සන මල් පැල වලින් ලස්සන කරපු ටේබල්ස්. ඇත්තටම මාත් මේක එළියෙන් දකිද්දි නම් මෙච්චර ලස්සන කන්සෙප්ට් එකකට තියෙයි කියලා හිතුවේ නෑ. මේ රෙස්ටුරන්ට් එක ඇතුළේ දැන් කෑම කනකොට අපිට ඇත්තටම හිතෙනවා අපි මේ රෙස්ටුරන්ට් එකක ඉන්නේ කියලා. මොකද මේක ඒ තරම් ෆුල් නැචරල් ෆීලිං එකක් දෙන්න හදලා තියෙන්නේ. මේ පේන්නේ ඔයාලට කුරුල්ලන්ට ඇවිල්ලා ඉන්න ඒගොල්ලෝ හදලා තියෙන ඕපන් ඒරියා එක. රෙස්ටුරන්ට් එක ලස්සන විදිහට තිබිලට නෑනේ. කෑමයි ගාන යවුල්ලා. හැබැයි මේකේ කෑමත් මාරම රහයි. ඊටත් වඩා මේ ගාන ඇහුවොත් ඔයාලා පුදුම වෙනවා. මේ වගේ තැනක ඒ වගේ මුදලකට කන්න පුළුවන්ද කියලා. ඇත්තටම අපි ෆ්‍රයිඩ් රයිස් 3යි කොත්තුවයි ඕඩර් කරා. ඇත්තටම ගියේ අපිට 1700ටත් වඩා අඩුවෙන්. ඒ වගේම තමයි මේ ප්ලේස් එක කපල්ස් වලට එතකොට ෆැමිලිස් වලට ඇවිල්ලා කාලා කරලා සතුටින් යන්න පුළුවන් ප්ලේස් එකක්. අනික ෆොටෝස් වලට මහා ලස්සනයි මෙතන. අපි යද්දී නම් ඇත්තටම සෙනඟක් හිටියේ නෑ. හැබැයි ටික ක්‍රවුඩ් එක වැඩි වුණා. මෙතනට කට්ටිය පොඩ්ඩක් එනවා වැඩි. මොකද මේගොල්ලන්ගේ කෑමත් රහයි ගානත් අඩුයි. ඒ වගේම සර්විස් එකත් හොඳින්ද. ඇවිල්ලිතින් ෆොටෝස්ටිය ලස්සට අරගෙන මිර සෙල්ෆියක් එම අරගෙන යන්න පුලන් විතර මේ හදල තියෙනවා. මමගේ ලංචෙක් ගන්න හැබැයි ඩිනයක් ගන්න නෝනම් මේ ප්‍රෙස්ටරුන්ට් එක මීටත්තර ලස්සන දීග හිතනවා.
මේ රෙස්ටුරන්ට් එකේ එන්ට්‍රස් එකේ එයාලගේ ෂෝටිස් තින ස්ටෝල් එකයි ඊට පස්සේ කැෂිය පොයින්ට් එක තියෙනවා. මෙතන තියෙනවා මෙනු එක. මෙනු එක බලලා අපිට ඕඩර් කරගන්න පුළුවන්. මේ රෙස්ටුරන්ට් එකේ තියෙන්නේ හපුතලේ කොළඹ පාරේ හපුතලේ ටවුන් එකට කිට්ටු වෙන්න. හපුතලේ බදුල්ල නුවරඑළිය ට්‍රැවල් කරන අයට හපුතලේ කොළඹ මාර්ගය යනවා නම් මේ දවස්වල අතේ තියෙන මුදලට ප්‍රහාට කන්න පුළුවන් රෙස්ටුරන්ට් එක මේක. මේකේ නම තමයි Olive at Factory and Resturant. වැඩි විස්තර ඕන අය කමෙන්ට් එකක් දාන්න එන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් Travel with Niro YouTube channel එකෙන් නැවත හමු වෙමු.